හැම දිනාටම තෙරුවන් සරණයි මහා සංඝරත්නය අවසරයි. අපි දීඝනිකාය කියවමින් ඉන්නේ. දැන් අපි දීඝනිකායේ උදුම්බරික කියන සූත්‍රය කියවන්න මේ සූදානම් වෙන්නේ. තෙරුවන් සරණයි. We are still continuing our reading through Udumbarika. Now we came to Sutta number 25. Here it's called Udumbarika Sihanara. Great lions roar to the Udumbarikas. එක්තරා කාලයක බුදුරජාණන් වහන්සේ රජගහ නුවර වාසය කරනවා ගිජ්ජකූට පර්වතයේ. එතකොට නීග්‍රෝධ කියන පරිබ්‍රාජකයා උදුම්බරික කියන පරිබ්‍රාජකාරාමයේ වාසය කරනවා. විශාල පරිබ්‍රාජකයෝ පිරිසක් එක්ක. 30 දෙනෙක් විතර. 30 දෙනෙක් 3000ක් විතර. 3000ක් විතර විශාල පරිබ්‍රාජක පිරිසක් එක්ක මේ නීග්‍රෝධ කියන පරිබ්‍රාජකයා උදුම්බරික කියන පරිබ්‍රාජිකාරාමයේ වාසය කරනවා. ඊට පස්සේ සන්ධාන කියන ගෘහපතිවරයා දහවල් රජගහ නුවරින් නික්මිලා බුදුරජාණන් වහන්සේ දකින්ට ගියා. එහෙම යන අතර සන්ධාන ගෘහපතියට හිතුණා තාම බුදුරජාණන් වහන්සේ දකින්න කල් වැඩි. බුදුරජාණන් වහන්සේ පිළිසලනේ යෙදිලා ඉන්නා. හිත වඩන භික්ෂුන් වහන්සේලා දකින්න මේ වෙලාව සුදුසු නෑ කියලා එයාට හිතුණා. ඊට පස්සේ මොකද සිත වඩන භික්ෂුන් වහන්සේලා පිළිසලනේ කියන්නේ භාවනාවේ යෙදිලා ඉන්නවා. ඒකින්ද මේ වෙලාව යන්න හොඳ නෑ කියලා හිතුණා මේ දවල් යම් වෙලාවක. එයාට හිතුණා මම මේ උදුම්බරික පරිබ්‍රාජකාරාමේ නීග්‍රෝධ පරිබ්‍රාජකයා ගාවට ගියා නම් හොඳයි කියලා එයාට හිතුණා. Thus have I heard, on one occasion the Blessed One was staying in the Rajagaha at the Vachaspeaker. And at that time the wanderer Nigrodha was staying at the Udumbarika's lodging for wanderers. This is a large company of some 300 wanderers. 300? 300. Here it is 3000. Sorry. 3,000 spiritual seekers. And one morning early, the householder Sandana came to Rajagaha in order to see the Blessed One. Then he thought, it is not proper time to see the Blessed One. He is still in retreat. It is not the proper time to see the meditating monks. They are still in retreat. Perhaps I should go to the Udumbarika's lodging for wanderers and call on Nigrodha. And he did so. මේ ගැන අටුවාව තියෙනවා මේ උදුම්බරික කියලා දේවියක් ඒ කියන්නේ රජ විසවක් හදලා දීපු පරිබ්‍රාජකාරාමික තමයි මේ නීග්‍රෝධ පරිබ්‍රාජකයා යාගේ පිරිසයි ඉන්නේ. මේ සන්ධාන කියන ගෘහපතියා ගැන සඳහන් වෙනවා. එයා බොහොම ආනුභාව සම්පන්න උපාසකයෙක්ලු. එයාට 500ක් අනුගාමික උපාසක පිරිසක් ඉන්නවලු. එයා ඒ පිරිසත් පිරිවරාගෙන හැසිරෙන කෙනෙක්. එයා අනාගාමි මාර්ගඵලයට පත් වෙච්ච කෙනෙක්. බුදුරජාණන් වහන්සේත් එයා පිළිබඳව වර්ණනා කරලා තියෙනවලු. කොහොමද? චහි භික්කවේ අංගේහි සමන්නාගතෝ සන්දානෝ ගහපති තථාගතේ නිත්තං ගතෝ ධම්මේ ඉරියති කතමේ චය. මහණෙනි සන්දාන ගෘහපතියා ධර්ම 6කින් යුක්ත වෙලා බුදුරජාණන් වහන්සේ පිළිබඳ නිෂ්ඨාවට ගිහිල්ලා තියෙනවා. මොනවද මේ 6? බුදුරජාණන් වහන්සේ කෙරෙහි ආචාර ප්‍රසාදයෙන් යුක්තයි, ධර්මයේ කෙරෙහි ආචාර ප්‍රසාදයෙන් යුක්තයි, සංඝයා කෙරෙහි ආචාර ප්‍රසාදයෙන් යුක්තයි, ආර්ය සීලස්කන්ධයෙන්, ආර්ය සීලයෙන්, ආර්ය ඥානයෙන්, ආර්ය විමුක්තියෙන් යුක්තයි. මෙන්න මේ කරුණු 6න් මේ සන්දාන ගෘහපතියා යුක්තයි කියලා බුදුරජාණන් වහන්සේම දේශනා කරලා තියෙනවා. ඉතින් ඒ වගේ මහානුභාව සම්පන්න උපාසකෙක් තමයි මේ සන්දාන ගෘහපතියා කියලා කිව්වේ. So this Udumbarika, she was actually a queen, and she donated this park for this. They call them here wanderers
I think that might be call them spiritual seekers, but okay. So she donated the park for this like spiritual people. And then Sandana, he was actually an Anagami, as the commentary explains, and there is a place where the Buddha praises him for being equipped with six things, and they are this unwavering confidence in the Buddha, Dhamma, and Sangha, and then the being equipped with the noble Sila aggregate, noble knowledge aggregate, and noble liberation aggregate. So, and he was kind of important person that had 500 followers. දැන් මේ උදුම්බරිකා දේවියගේ ආරාමයේ කිව්වම වෙනස් සූත්‍ර කියනකොට මට තේරිලා තියෙනවා අද කාලේ නම් එහෙම තැන් නැහැ. ඒ රජ කාලය එහෙම තමයි ප්‍රසිද්ධ අය සල්ලි තියන අය ආරාම වගේව හදලා ශාලාවල් හදලා තියෙනවා ඕනම ආගමක කෙනෙක්ට ඇවිල්ලා ඉන්න. ඒ කියන්නේ පරිබ්‍රාජකයෝ, නිගණ්ඨයෝ, ආජීවකයෝ, බුදුරජාණන් වහන්සේ, බුදුරජාණන් ශ්‍රාවකයෝ ඕන කෙනෙක් ඒ ආරාම හෝ ඒ ගොඩ නැගිලි පාවිච්චි කරනවා. ඒවා මොකුත් එක්කෙනෙක්ට තනි කරයි තිය එක ආගමකට අයිති ආරාමයක් නෙවෙයි. ඕන ආගමක එක්කෙනෙක්ට ඇවිල්ලා ඒවේ වාසය කරන්න පුළුවන්කම තියෙන අන්න එහෙම ආරාම වගේ જાතියකුත් තිබිලා තියෙනවා. There is a little bit similar, Hyde Park corner, that is all kind of people there. So similar, but in this situation, they were not only provided with the park, nice place, but there were also lodgings for them. So like this Udumbarika, she supported like spirituality basically and donated this whole park, including some lodgings for spiritual people. ඊට පස්සේ මේ උපාසකයා ගැන තියෙනවා සෝ පාතෝය උපෝසතංගානි අදිඨාය පුබ්බන සමේ බුද්ධ ප්‍රමුඛස දානං දත්වා බික්ඛුස් විහාරං ගතේසු ගරේ කුද්දක මහල්ලකානං ධාරකානං සද්දේන උබ්බාලෝ සත්තු සන්තකේ ධම්මං සොස්සාමීති නික්කන්තෝ. ඒ උපාසකයා උදේම අෂ්ටාංග උපෝසත සීල් අදිෂ්ඨාන කරගෙන පෙරවරු කාලේ බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට දන් දීලා භික්ෂුන් වහන්සේලා විහාරයට ගියාට පස්සේ ගෙදර පොඩි ළමයි මහලු අය ඒගොල්ලෝ සද්දබද්ද කරනවා කියලා බුදුරජාණන් වහන්සේ ගාවට බණ අහන්න ගියා නම් හොඳයි කියලා තමයි මේ යන්න පිටත් වෙලා තියෙන්නේ. මේ රජගහ නුවර ඇතුළේම සිද්ධ වෙන සිද්ධියක්. රජගහ නුවර මේ පින්නතුන් ගිහිල්ලා තිනේ නේ. ඒක මෙහෙම කඳු වලින් වට වෙච්ච වලක් වගේ එකක්. ඉතින් මේ ඒක ඇතුලේ සිද්ධ වෙච්ච සිද්ධියක් කියලා මට තේරෙන්නේ. So about this Sandhana, the householder, it said that day early in the morning he determined that he's observing the 8-point observance day, and then he went to the Buddha and like offered him breakfast and Buddha and the monks. No, බුදුරජාණන් වහන්සේටයි සංඝයා වහන්සේටයි එයාගේ ගෙදර දානයක් දීලා. ගෙදර දානයක්. So in his house he offered to Buddha like morning meal and Buddha together with the monks. But because the house there are small kids and a lot of other things going on, he was an important person, so it was more like probably a mansion where the whole family, including many people, live. So then when the Buddha left, went to the monastery, the Sandana thought, if I go and listen to the Buddha's Dhamma talk, over there it's good. So that's why it says he came to Rajagaha in order to see the blessing. එතකොට අතකෝ සන්දානෝ ගහපති ඊට පස්සේ ගෘහපති දැන් එයාට හිතුණානේ මේ බුදුරජාණන්සේ හම්බ වෙන තාම කල් සුදුසු නෑ කල් වැඩි මේ මම මේ නීග්‍රෝධ පරිබ්‍රාජකයා හම්බ වෙන්න යනවා කියලා. එහෙම හිතලා එයා මේ උදුම්බරික ඒ ආරාමයට ගියා නීග්‍රෝධ පරිබ්‍රාජකයා මුණ ගැහෙන්න. දැන් එයා අනාගාමී වෙලා හිටියට මොකද ඉතින් අනිත් ආගම් වල අයත් එක්ක කතාබස් කරනවා. ඒ කාලේ තේනකොම නිග්‍රෝධ පරිබ්‍රාජකයා විශාල අර පරිබ්‍රාජක පිරිසත් එක්ක වාඩි වෙලා බොහෝ සද්දෙන් උච්චා සද්ද මහා සද්දාය කියලා බොහෝ සද්ද කර කර
නොඑක ආකාරයේ තිරස්චාන කතා කතා කර කර හිටියා. තිරිසන් කතා, තිරස්චාන කතා කර කර හිටියා. මොනවද ඒ? රාජ කතන්, චෝර කතන්, රජවරු ගැන කතා, හොරුන් ගැන කතා, ඇමතිවරු ගැන කතා, සේනා ගැන කතා, බය කතා, යුද්ධ කතා, ආහාර ගැන කතා, බොන දේවල් ගැන කතා, ඇඳුම් ගැන කතා, ඇඳන් නිදා ගන්න ඒවා ගැන කතා, මල් පිළිබඳ කතා, සුවඳ විලවුන් ගැන කතා, නෑයෝ ගැන කතා, වාහන ගැන කතා, ගම් ගැන කතා, නියම් ගම් ගැන කතා, නගර ගැන කතා, ජනපද ගැන කතා, ස්ත්‍රීන් ගැන කතා, පුරුෂයන් ගැන කතා, වීරයන් ගැන කතා, පාරවල් ගැන කතා, වතුර ගන්න ගැහැණුව එකතු වෙන තැන් ගැන කතා, කලින් හිටිය ඥාති මැරිච්ච ඥාතීන් ගැන කතා, නොයෙක් කතා, ඊට පස්සේ ලෝකෙ හැදෙන එක ගැන කතා, මුහුද හැදෙන එක ගැන කතා, දියුණු වෙන පිරිහෙන එන කතා ආදී වශයෙන් ඔන්නෝම තිරිසන් කතා කරමින් හිටියා. And just then Nigroda was sitting in the midst of a large crowd of wanderers, spiritual seekers, who were all shouting and screaming and making a great noise and indulging in various kinds of, he calls it here, unedifying conversation. Normally it's called like animal talk in the other suttas. Talks about kings, robbers, ministers, armies, dangers, war, food, drink, clothes, beds, garlands, perfumes, relatives, carriages, villages, towns and cities, countries, women, heroes, street and well gossip, talk of the departed, all kind of just chit-chat, speculations about the land and sea, and talk of being and non-being, or about cultivation and ruin. ඊට පස්සේ මේ නීග්‍රෝධ පරිබ්‍රාජකයා දැක්කා සන්දාන ගෘහපතිය දුර ඉඳන් එනවා. දුරදිම දැක්කා එනවා. දැකලා තමන්ගේ පිරිසට කිව්වා සද්ද කරන්න එපා මිත්‍රවරුනි, සද්ද කරන්න එපා. මේ ශ්‍රමණ බවත් ගෞතමයන්ගේ ශ්‍රාවකයෙක් එනවා. සන්දාන කියන ගෘහපතියා. ශ්‍රමණ බවත් ගෞතමයන්ගේ යම්ත්‍රාක් ශ්‍රාවකයෝ ඉන්නවා නම්, සුදු වස්ත්‍ර අඳින ගිහි ගෙයි ඉන්න රජගහ නුවර වාසය කරනවා නම්, ඒ අය අතර මේ කෙනා එක්තරා එක්කෙනෙක්, වැදගත් කෙනෙක්. ඒගොල්ලෝ අල්ප ශබ්ද වලටයි කැමති. ඒ කියන්නේ ශබ්ද අඩු නම් තමයි කැමති. අපසද්ද කාමාකෝපණේතාස. ඒගොල්ලෝ අල්ප ශබ්ද වලටයි කැමති. අපසබ්ද විනීත අපසද්දස වන්නවාදිනවා. කියන්නේ ශබ්ද අඩු බවට, නිහඬ බවට තමයි, ඒ නිහඬ බව තමයි වර්ණනා කරන්නේ. අපේ මේ පිරිස නිහඬව හිටියොත් එහෙම අපේ නිහඬ පිරිස දැකලා එයා මෙතනට එන්න කල්පනා කරાવી. සද්ද කර කර හිටියොත් එයා යන්නේ. එහෙම කිව්වම පරිබ්‍රාජක පිරිස නිශ්ශබ්ද වුණා. And then Nigroda saw Sandana approaching from a distance, and he called his followers to order, saying, "Be quiet, gentlemen, don't make a noise, gentlemen. The householder Sandana, a follower of the ascetic Gautama, is approaching. He is one of the number of white-robed householder followers of the ascetic Gautama in Rajaga. And these good folk are fond of quiet. They are taught to be quiet and speak in praise of quiet. If he sees that this company is quiet, he will most likely want to come and visit us." At this, the wanderers fell silent. ඊට පස්සේ සන්දාන ගෘහපතියා නීග්‍රෝධ පරිබ්‍රාජකයා ගාවට ආවා. ඒ පිරිස ගාවට ආවා. ඇවිල්ලා නීග්‍රෝධ පරිබ්‍රාජකයාත් එක්ක සතුටු වුණා. සතුටු සාමීචි කතා කරලා පැත්තකින් වාඩි වුණා. පැත්තකින් වාඩි වෙලා මේ නීග්‍රෝධ පරිබ්‍රාජකයාට මෙහෙම කියනවා. අඤ්ඤතාකෝ ඉමේ බොන්තෝ අඤ්ඤතිත්‍යා පරිබ්‍රාජක සංගම සමාගම උන්නාදීන උච්චා සද්දෝ අනේක හිත. මේ කියනවා මේ බවත් අන්‍ය තීර්ථක පරිබ්‍රාජකයෝ එක්රැස් වෙලා ഘോഷා කරමින්
උස්සඬ මහාඬ ඇතුව අර රාජ කතා, චෝර කතා ආදී කතා කර ඉන්නවා. හැබැයි ඒ බුදුරජාණන් වහන්සේ ස්වල්ප හඬ ඇති, මද හඬ ඇති, ජනවාත රහිත හුදකලාව කරන කටයුතු වලට සුදුසු ඒකීය භාවයට යෝග්‍ය වූ ආරණ්‍ය වනපෙත් ගොදුරු ගමට දුර සේනාසන සේවනය කරමින් වෙනස් විදියකට වාසය කරනවා කියලා බුදුරජාණන් වහන්සේ ගැන සන්දාන ගෘහපතියා නීග්‍රෝධ පරිබ්‍රාජකයාට කිව්වා. ඒක පැහැදිලිනේ නේද? මේ ඕගොල්ලෝ මේ කෑකෝ ගහ ඉන්නවා රැස් වෙලා. හැබැයි බුදුරජාණන් වහන්සේ නම් ඔහොම නෑ. හුදකලාව විවේකීව නිහඬව එහෙම ඉන්න තමයි බුදුරජාණන්සේ කැමති කියලා මේගොල්ලන්ට කිව්වා. Then Sandana approached Nigrodha and exchanged courtesies with him and then sat down to one side. Then he said, Reverend sirs, the way the spiritual seekers of another faith conduct themselves when they come together is one thing. They make a great noise and loud noise, and they indulge in all manner of animal talk of the kings, and then all of those talks are. The Blessed One's way is different. He seeks a lodging in a forest, in the depths of the jungle, free from noise, with little sound, far from the maddening crowd, undisturbed by men, well fitted for seclusion. ඊට පස්සේ නීග්‍රෝධ පරිබ්‍රාජකයා කියනවා සන්තාන ගෘහපතියට, එහෙනම් දැනගන්න ගෘහපතිය, කා එක්ක සමන ගෝතමියෝ කතාබස් කරන්නද? කාත් එක්ක සාකච්ඡා කරන්නද? කාගේ ප්‍රඥා නැත්නම් කාගේ කියන්නේ සාකච්ඡාවකින් ප්‍රඥා ව්‍යක්ත භාවයට පැමිණෙන්නද? ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ මේගේ ප්‍රඥාව ශූන්‍යාගාරෙහිම නටුවේ. ඒ කියන්නේ තනියෙන් හිස් ගෙවල් වල ඉඳලම ප්‍රඥාව නැති වෙලා. ශ්‍රමණ බවත් ගෞතමයන් අවිසරද බැවින් පිරිස් මැදට බසින්නට හෝ නොහැකිය. ශ්‍රමණ බවත් ගෞතමයන් අවිසරනින්ද සෙනග මැද්දට ඇවිල්ලා කතා කරන්න හැකියාවක් නැහැ. අල්ලාප සල්ලාපයට සමත් නොවේ. ඇඟේ කිසිවෙක් හැපෙතයි මගහැර යන එකස් කණෙකුසේ ප්‍රශ්න අසතයි බියෙන් ගමින් බොහෝ දුර වූ සේනාසන සේවනය කරන්නේ. අනිත් අය ප්‍රශ්න අහයි කියලා බයට තමයි ඔය කැලේට වෙලා ඉන්නේ. එබැවින් දැනගන්න ගෘහපතිය මහාන ගොයුම් මේ පිරිසට ආවොත් එක ප්‍රශ්නයෙන්ම ඔහු යටපත් කරන්න. හිස් කලයක් මෙන් මේ අත පෙරලා බැඳ දවන්නක් නෙවෙයි වාද කතාවෙන් බැඳ දබන්නෙමු කියලා ඔන්න කිව්වා බුදුරජාණන් වහන්සේ ගැන. Another Jeko, no? So, okay. Then Nigrodha replied, Well, thou householder, do you know whom the ascetic Gautama talks to? Whom does he converse with? From whom does he get his lucidity of wisdom? The ascetic Gautama's wisdom is destroyed by the solitary life. He is unused to assemblies. He is no good at conversation. He is right out of touch. Just like a bison circling around keep to the fringes, so it is with the ascetic Gautama. In fact, householder, if the ascetic Gautama were to come to this assembly, we would baffle him with a single question. We would knock him over like an empty pot. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ කතාව දිව කනින් ඇහුවා. දිබ්බ සෝත ධාතුවෙන් ඇහුවා. ඇහලා ගිජිකුළු පවුවෙන් බැහැලා සුමාගදා කියන පොකුණ ගාව තියුණු මයුර නිවාප කියන තැනට වැඩියා. වැඩම කළා සුමාගදා පොකුණු තෙරේ මයුර නිවාපේ එලි මහනේ සක්මන් කළා. ඊට පස්සේ නීග්‍රෝධ පිරිවැජියා
සුමාගදා තීරයේ මයුර නිවාපේ එලිමහනේ සක්මන් කරන බුදුරජාණන් වහන්සේ දැක්කා. ඒ කියන්නේ එතකොට බුදුරජාණන් වහන්සේ මේ නීග්‍රෝධ පරිබ්‍රාජකයාට පේන තැනකට ආවා. ඇවිල්ලා සක්මන් කර කර හිටියා. දැකලා තමන්ගේ පිරිසට කිව්වා මේ සද්ද කරන්න එපා, මේ නිහඬ වෙන්න. ශ්‍රමණ බවත් ගෞතමයෝ මේ සුමාගදාවේ මේ මයුර නිවාප කියන ඒ තැන සක්මන් කරනවා. ඒ ආයස්මතුන් මේ නිහඬියාවට කැමති, නිහඬ භවයේ ಗುಣ කියනවා. මේ පිරිස නිහඬව ඉන්නවා නම් මෙහාටත් එන්න හිතාවි. එහෙම වුණොත් හොඳයි. ඉතින් ඊට පස්සේ බුදුරජාණන් ඉතින් ඊට පස්සේ කියනවා ඉතින් බුදුරජාණන් වහන්සේ මේ පිරිසට ආවනම් භාග්‍යතුන් වහන්සේ යම් දහමකින් ශ්‍රාවකයන් හික්මවනසේක්ද, භාග්‍යතුන් වහන්සේ යම් දහමකින් හික්මන ලද ශ්‍රාවකයෝ සතුටට පැමිණියා වූ උත්තම මිශ්‍රයක්, ඒ කියන්නේ ලෞතුරා මගක් ප්‍රතිඥා කරනවාද, භාග්‍යතුන් වහන්සේගේ ඒ ධර්මයේ කවරේද කියලා මෙන්න මේ ප්‍රශ්නේ අහමු ආවොත් එහෙම කියලා ඒ පිරිවැජියන්ට කිව්වා. ඒගොල්ලෝ තව නිහඬුණා. දැන් එයා කිව්වා පිරිසට සද්ද කරන්න එපා, බුදුරජාණන් වහන්සේ නිශ්ශබ්ද බවට කැමති, අපි නිශ්ශබ්දව හිටියොත් උන්වහන්සේ මෙහෙට එයි. ඒ ආපුවම මෙන්න මේ ප්‍රශ්නේ උන්වහන්සේගෙන් අහනවා. මොකද්ද? බුදුරජාණන් වහන්සේ මොන දහමක් දේශනා කළාද ශ්‍රාවකයෝ හික්මවන්නේ? ඒ දහම අහලා ශ්‍රාවකයෝ හික්මිලා සතුටටපත් වෙනවද කියලා ඔන්න ඔය ප්‍රශ්නේ අහමු කියලා නිහඬ කළා පිරිසව. Now the Blessed One, this is divine ear faculty, purified and surpassing human, heard this is exchange between Sandhana and Nigrodha. And descending from the vulture's peak, he came to the peacock's feeding ground beside the Sumagada tank and walked up and down there in the open air. So this peacock something, and the tank was nearby, probably there's at Udumbarika. So it was like a bank where the Buddha was very clearly visible that he is walking Chankamana, like walking meditation. Then Nigrodha caught sight of him and called his company to order, saying, "Gentlemen, be quiet, be less noisy. The ascetic Gautama is walking up and down beside the Sumagada tank. He is fond of quiet, he speaks praise of quiet, he sees that his company is quiet, he will most likely want to come and visit us." So if he sees that this company is quiet, he will most likely want to come and visit. If he does so, we will put this question to him. Venerable, what is the doctrine in which the Blessed One trains his disciples, and which those disciples whom he has so trained as to benefit from it recognize as their principal support and the perfection of the whole life? And this, the wonders or the spiritual seekers were silent. මේ මෙතන දැන් අටුවා වැදගත් කාරණාවක් තියෙනවා. අන්‍ය තීර්ථකයෝ කියලා වචනයක් තියෙනවා. අන්‍ය තිත්‍යා කියලා. මේ අන්‍ය තීර්ථකයෝ දෙතිස් කතාවල ඉන්නවා. බුදුරජාණන් වහන්සේ එහෙම නෑ කියලා අර සන්දාන ගෘහපතිය කිව්වනේ. ඒ අන්‍ය තිත්‍යා කියන්නේ මෙන්න මේ කරුණ වලින්. දස්සනේනපි දර්ශනේනොත් ඒගොල්ලෝ වෙනස් භික්ෂුන් වහන්සේලාට වඩා. ආකල්ප වලිනුත් වෙනස්. ආචාරේනපි ආචාරශීලීත්වයේ ඒගොල්ලන්ගේ ආචාරයත් වෙනස්. විහාරේනපි ඒගොල්ලෝ වාසය කරන ආකාරයනුත් වෙනස්. ඉරියාපතේනපි ඉරියව් පවත්වන විදියනුත් වෙනස්. ඊට පස්සේ කුත්තේනපි කියලා තව වචනයක් තියෙනවා. ඒක මට තේරෙන්නේ නැහැ. අන්නේ විදිහේ දර්ශනයෙන්, ආකල්පයෙන්, ආචාරයෙන්, විහාරයෙන්, ඉරියව් පවත්වන ආකාරයෙන් ඒ සියල්ලෙන්ම වෙනස් හින්දා තමයි ඒගොල්ලන්ට අඤ්ඤ තිත්‍යා කියලා කියන්නේ. Yes, commentary comments on this expression, the like followers of other teachings or other teachers, and they say why they are called like that, because here dasana means maybe drusti. But it can also mean how they look. Look like. So their outlook
we can use the word outlook. Outlook in English can mean how they look or what their outlook on life is different. The way they think is different. The way they conduct themselves is different. How they live in what lodgings is different. There are like composure or bodily movements, how they move about is different. And there was another one which we are not sure what it is. Thank you. So in many respects, they just are completely different from the Buddha and his and the monks. ඒ කියන්නේ දැන් මෙතන කිව්ව දර්ශනයෙන් කියමුකෝ. දැන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ දැක්කහම පේන්න ඉන්න විදිහක් තියෙනවා. සිවුරු පොරෝලා, හිස බාලා, පාත්‍රය අරගෙන එහෙම. අන්න ඒ අතිනුත් ඒගොල්ලන්ට වඩා වෙනස්. ඊට පස්සේ දර්ශනීය වශයෙන්, දෘෂ්ටි වශයෙන් ගත්තොත් බුදුරජාණන්සේගේ ශ්‍රාවකයෝ සියලු සංස්කාර අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි කියලා පිළිගන්නවා. ඒගොල්ලෝ මොන හරි ආත්මයි හරි එහෙම ඒ වගේ දාර්ශනික වශයෙන් වෙනවා. ඊට ආකල්පමය වශයෙන්ුත් ඒගොල්ලෝ වෙනස්. ඒ කියන්නේ ආකල්ප කියනකොට ඒගොල්ලෝ සමහරට භාගයක් ගිහි ගති සහිතව. කෙස් රැවුල් වවාගෙන ගිහි අයගේ ඇඳුම් කොටසක් ඇඳගෙන අන්න ඒ වගේ විදිහට ඉන්නවා. භික්ෂුන් වහන්සේලා ගිහි අයගෙන් වෙනස් වෙච්ච ආකල්පයකින් ඉන්නවා. ඊට පස්සේ ආචාරයෙන් කියන්නේ ආචාර සමාචාර පවත්වන විදි. ඒ වයින් වෙනස් භික්ෂුන් වහන්සේලා. විහාරයෙන් අපි කියන්නේ වාසය කරන ආකාරයෙන් දැන් භික්ෂුන් වහන්සේලාට විශේෂයෙන් වාසය කරන්න ආරාම විදියක් තියෙනවානේ. එක්ක රුක්ක මූල, අරඤ්‍ය, ශූන්‍යාගාර ආදී වශයෙන් හෝ බෞද්ධ නැත්නම් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට අදාළ ආරාම ක්‍රමයක් තියෙනවා. ඒ අන්‍ය තීර්ථකයෝ ඊට වඩා වෙනස් ආරාමක. දැන් කියන වචන උනත් වෙනස්. දැන් රම්මකාරම්ම කියලා ආරාම කියලා කියනවා. ඒ කියන්නේ රම්මක කියන ආරාමේ. ඒ ආරාමවල කියන ඒවා තමයි අන්‍ය තීර්ථකයෝ ඉන්නේ. හැබැයි නෑ රම්මකාරණ මට වැරදුනා. අස්සම කියන ඒවා තමයි අන්‍ය තීර්ථකයෝ ඉන්නේ. බුදුරජාණන් වහන්සේ බොහෝ කොට ඉන්නේ ආරාම කියන ඒවා. දැන් අපි බලමු ජේතවනාරාමේ, පූර්වාරාමේ, ගෝසිතාරාමේ, කුක්කුටාරාමේ, වේළුවනාරාමේ, නීග්‍රෝධාරාමේ. ආරාම කියන වචනේ තමයි බුදුරජාණන්සේගේ ශ්‍රාවකයන් සඳහා පාවිච්චි කරලා තියෙන ගොඩක් වෙලාවට. අස්සම කියන වචනේ තමයි අන්‍ය තීර්ථකයන්ගේ ආරාම වලට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් එන්නේ ඒ වගේ ඒ ගොඩාක් දේවල් වලින් බුදුරජාණන්සේගේ ශ්‍රාවකයෝයි අන්‍ය තීර්ථකයන්ගේ වෙනස්කමක් කියලා. ඒ කාරණයෙන් තමයි අන්‍ය තීර්ථකයෝ කියලා කියන්නේ ඒකින්. කියලා අටුවාව පැහැදිලි කරලා තියෙන විදිය අනුව මම කිව්වේ. There is like further details which are kind of obvious, like that the monks, you immediately see they are monks, but with some of those other followers, you might be wondering whether they are just like people or not. And the way they have all kind of other things, but with the Buddhist monks, there is a very clear cut way of recognizing they shave their hair and beard, which those days nobody was really doing, and they have one kind of robes and they use balls and they live in the forest hermitages and so on, whereas the other spiritual seekers, they did not have too much systems of all kind of put together things. එතකොට අන්න දැන් බුදුරජාණන් වහන්සේ ඒගොල්ලෝ ගාවට දැන් ඔන්න වඩින්නයි යන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ නීග්‍රෝධ පිරිවැජියා කරා වැඩියා. ඇවිල්ලා මේ වැඩියාම නීග්‍රෝධ පරිබ්‍රාජකයා කියනවා වහන්සේ භාග්‍යතුන් වහන්සේ වඩිනසේක්වා. භාග්‍යතුන් වහන්සේගේ මෙහි වැඩිම මැනවි. භාග්‍යතුන් වහන්සේ මෙහි වඩනා පිණිස ගමන් වාරය මේ කාලයකට පස්සේ තමයි මේ වඩින්නේ. භාග්‍යතුන් වහන්සේ වැඩ හිඳිනසේක්වා. මේ ආසනය පනවලා තියෙනවා කියලා අන්න එහෙම බුදුරජාණන් වහන්සේට ආමන්ත්‍රණය කළා. සතුරු සාමීචි කතා කළා. බුදුරජාණන් වහන්සේ ඊට පස්සේ ආසනයේ වැඩ හිටියා. නීග්‍රෝධ පිරිවැජියත් එක්තරා මිටි ආසනයක් අරගෙන පැත්තකින් වාඩි වුණා. එහෙම වාඩි වුණාට පස්සේ නීග්‍රෝධ පිරිවැජියාට බුදුරජාණන් වහන්සේ කියනවා අහනවා දේශනා කරනවා නීග්‍රෝධ දැන් ඕගොල්ලෝ මොනවා ගැනද කතා කර හිටියේ? මං එනකොට මොකද්ද ඕගොල්ලන්ගේ අඩාල වෙච්ච කතාව
එතකොට නීග්‍රෝධ කියනවා මේ වහන්ස මෙහි සුමාගදා පොකුණු තෙර මයුරු නිවාපේ එලිමහනේ සක්මන් කරන බුදුරජාණන් වහන්සේ අපි දැකලා ඉතින් මේ අපේ ශ්‍රමණ පිරිස කරා මෙතෙන්ට බුදුරජාණන්සේ වැඩියොත් එහෙම යම් දහමකින් ශ්‍රාවකයන් හික්මවනවාද බුදුරජාණන් වහන්සේ විසින් හික්මවන ලද ශ්‍රාවකයෝ යම් දහමකට පැමිණිලා අවබෝධ කරගෙන සතුටටපත් වෙනවද බුදුරජාණන් වහන්සේ ඒ ධර්මය මොකද්ද කියලා මේ ප්‍රශ්නය බුදුරජාණන්සෙන් අහන්න ඕනේ කියලා තමයි අපි කිව්වේ. කිය හිටියේ. ඒ කතාව මේ තමයි නතර වුණේ බුදුරජාණන්සේ වඩිනකොට කියලා කිව්වා බුදුරජාණන් වහන්සේත් එක්ක. Then the Blessed One approached Nigrodha and Nigrodha said, "Come, Blessed One, welcome, Blessed One." At last, the Blessed One has gone out of his way to come here. Be seated, Bhante, a seat is prepared. The Blessed One sat down on the prepared seat and Nigrodha took a long stool and sat down to one side. Then the Blessed One said to him, "Nigrodha, what was the subject of your conversation just now? What talk have I interrupted?" Nigrodha replied, "Bhante, we saw the Blessed One walking up and down at the peacock's feeding ground by the Sumagadha tank. And we thought, if the ascetic Gautama were to come here, we could ask him this question." And I will just paraphrase it because it's a long sentence. So let's say the Buddha teaches some kind of teachings that if people follow them and fulfill them completely, they consider that teaching and that training method as the completion and perfection of the holy life. So if a teaching like that is there, can the Blessed One tell us that teaching? And that is the kind of conversation we had when the Blessed One came and interacted us. ඊට පස්සේ බුදුරජාණන්සේ දේශනා කරනවා නීග්‍රෝධ මේ යම් ක්‍රමයකට මම ශ්‍රාවකයෝ හික්මවනවා නම් මහාතින් හික්මිලා ශ්‍රාවකයෝ සතුටටපත් වෙනවා නම් මේ උත්තම අර්ථයට පැමිණෙනවා නම් ඒක අන්‍ය දෘෂ්ටිකෝ අන්‍ය ලබ්ධිකෝ අන්‍ය රුචිකෝ අන්‍ය ප්‍රතිපත්තියක යෙදුණු අන්‍ය ආගමක වෙන අන්‍ය තීර්ථායතනයක ආචාර්යවරයා වූ ඔබට දැනගන්න විදියක් නැහැ. ඒ නිසා නීග්‍රෝධ අහන්න මොනාකාර වූ තපස් රැකීමක් පරිපූර්ණ වේද? කෙසේ වූ තපස් රැකීමක් අපරිපූර්ණ වේද? ඔබගේ ආචාර්යවාදී වූ රූක්ෂ පිළිවෙතින් පහුබෑර කිරීම ගැන මගෙන් අහන්න කියලා බුදුරජාණන් වහන්සේ නීග්‍රෝධ පරිබ්‍රාජකයාට කිව්වා. මෙන්න එකෙන් කිව්වේ මම ශ්‍රාවකයෝ හික්මවන විදිය ඔබට තේරුම් ගන්න බෑ. ඒ වෙනුවට ඔබ අහන්න ඔබලා ඔය කරන තපස් රැකීම සාර්ථක වෙන්නේ කොහොමද අසාර්ථක වෙන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ගේ ගුරුවරු කියලා තියෙන ඒවා ගැන මගෙන් අහන්න කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා. Nigrodha, it is hard for you, holding different views, being of different inclinations and subject to different influences, following a different teacher, to understand the doctrine which I teach to my disciples, which is the specific special teaching. Come now then, Nigrodha, ask me about your own teaching, about your extreme austerity. How are the conditions of austerity and self-mortification fulfilled, and how are they not fulfilled? ඊට පස්සේ අනිත් පරිබ්‍රාජකයෝ කෑ ගහන්න පටන් ගත්තා. තමන්ගේ වාදය පැත්තකින් තියලා අනුන්ගේ වාදයෙන් පවරන්නා වූ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ තමන්ගේ වාදය පැත්තකින් තියලා අනුන්ගේ වාදය ගැන කියන ඕගොල්ලන්ගේ වාදය ගැන ඕන ප්‍රශ්නයක් මගෙන් අහන්න කියලා. එහෙම කියන්නා වූ මේ මහාන ගොයමාගේ මහා 이르දිමත් බව ආශ්චර්යයි. මහා තේජවන්ත බව පුදුමයි. කියලා ഘോഷා පවත්වන්න උස්සඬ ඇතිව මහාඬ ඇතිව ඒක කියන්න පටන් ගත්තා. ඊට පස්සේ නීග්‍රෝධ ඒ පිරිවැජියන්ව නිහඬ කළා. නිහඬ කළා වහන්ස අපි තපෝ ජුගුප්සාවාද එහෙම නැත්නම් රළු පිළිවෙතින් පව් දුරලිය යුතු යන දෘෂ්ටිය ඇත්තමෝ
අපේ දෘෂ්ටිය ඒකයි. රළු පිළිවෙත් පුරලා තමයි මේ පව් දුරු කරන්න ඕන කියලා. ඒක තමයි අපේ දෘෂ්ටිය. ඒක අපේ සාරය කොට ඇත්තමු. එහි ඇලිලා ඒක ආස්වාද කරමින් තමයි වාසය කරන්නේ. කෙබඳුම තපෝ ජුගුප්සාව පරිපූර්ණ වේද. කෙබඳු තපෝ ජුගුප්සාව පරිපූර්ණ නොවේදයි භාග්‍යතුන් වහන්සේගෙන් මේ අපි අහනවා කියලා මේ ප්‍රශ්නේ අහුවා. At this, the spiritual seekers make a great commotion and noise, exclaiming, "It is wonderful, it is marvelous how great are the powers of the ascetic Gautama in holding back his own theories and in inviting others to discuss theirs." Silencing them, Nigroda said, "Bhante, we teach the higher austerities, we regard them as essential, we adhere to them. Such being the case, what constitutes their fulfillment or non-fulfillment?" It's a kind of, he's like challenging the Buddha if he knows that. උතර බුදුරජාණන් වහන්සේ මෙහෙම කියනවා. නීග්‍රෝදේනි මෙහි තාපසයා නිරුවත් වේ. හිටගෙන මලමූ පහ කිරීම ආදී වශයෙන් ශිෂ්ටාචාර නැත්තෙක් වේ. තොර වූ ශිෂ්ටාචාර ඇත්තෙක් වේ. කෑම කා අත ලෙව කන්නේ වේ. මෙහි වඩින්නව හංසයි කියලා ආරාධනා කළාම නොඑන්නේ වේ. මේ වැඩ ඉන්න කියලා ආයාචනා කළ විට වැඩ නොසිසි. වේලාවෙන් පළමුව එනතන් ඕනට ඉක්මනින් ඉදිරි පූජා කරපු භෝජනය පිළි නොගනි. තමා උදෙසා කළ භෝජනය නොපිළිගනි. ආරාධනා නොපිළිගනි. හෙතෙමේ සැලිමුයින් නගා දුන් භෝජන නොපිළිගනි. සැලි පසින් නගා දුන් භෝජන නොපිළිගනි. එලිපත අතර සිට එලිපත අතර කොට තිබූ භෝජන නොපිළිගනි. ඒ කියන්නේ යා මේ ගොඩාක් දාන වර්ග ප්‍රතික්ෂේප කරලා තමයි එයාගේ දානේ තෝරගන්නේ. දණ්ඩක් අතර කොට තිබූ භෝජන නොපිළිගනි. මොහලක් අතර කොට තිබූ භෝජන නොපිළිගනි. භෝජන වළඳන දෙදෙනෙකුගෙන් එක්කෙනෙක් නැගිට එළවූ භෝජන නොපිළිගනි. ගැබිනියක් දුන් භෝජන නොපිළිගනි. කිරිපොවන්නියක දුන් භෝජන නොපිළිගනි. පුරුෂයෙකු හා වාසයට ගිය ස්ත්‍රියක දුන් භෝජන නොපිළිගනි. කිහිප දෙනෙක් සම්මාදම් කරලා පිළියෙල කර භෝජනේ නොපිළිගනි. ළඟ බල්ලෙක් ඉන්නේදී ඒ බල්ලට නොදී Tamanට දුන්න ආහාරය නොපිළිගනි. මැස්සන් කැටි කැටි ගහිලා කියන්නේ මැස්ස ගොඩක් ඉන්න තැනකින් දෙන දානේ නොපිළිගනි. දියමස් නොවලඳයි, ගොඩමස් නොවලඳයි, සුරා නොබොයි. පුස්පාසවාදී ආසව නොබොයි. සෝවීරකය නොබොයි. ඒ කියන්නේ සෝවීරකය කියන්නේ ඊටාම හොඳ බෙහෙත් වර්ගයක්. බෙහෙත් වර්ගයක්ම නෙවෙයි. යම්කිසි මධ්‍ය වර්ගයක් වගේ එකක්. හේ එක්ගේකින් පමණක් පිණ්ඩපාත ලබාගෙන නතර වෙයි. එක්කෝ එක්බත් පිටක් විතරක් කාලා නතර වෙයි. එක්කෝ ගෙවල් 7කින් පිණ්ඩපාත ලබාගෙන නතර වෙයි. එක්කෝ ආහාර පිටවල් 7ක් පමණක් කාලා නතර වෙයි. එක් කුඩා තලියක බතින් යැපෙයි. කුඩා තලි දෙකකින් යැපෙයි. කුඩා තලි 3කින් 4කින් 5කින් 7කින් හෝ ආදී වශයෙන් යැපෙයි. එක්ක දවසක් හැර දවසක් ආහාර ගනි. දවස් දෙකක් හැර දවස් දෙකක් ආහාර ගනි. දවස් 3ක් හැර එක්ක දවස් 4ක් 5ක් 6ක් 7ක් එහෙම නැත්නම් සති දෙකක් අතහැරලා ආහාර ගනි. ආදී වශයෙන් ඔන්නෝම දීර්ඝ වශයෙන් ඒ තපස් රකින්න විදි ඒ අය අර අනිත් අය බුදුරජාණන්සේගේ ශ්‍රාවකයෝ නෙවෙයි. ඒ අනිත් අන්‍ය තීයතක එක්ක නීග්‍රෝදලා තපස් රකින්න විදිය ගැන බුදුරජාණන්සේ ඒගොල්ලන්ටම කියලා දෙනවා. I read the first paragraph. Otherwise, because they have all of them in one. Where did you finish? Before the wearing one? No, I finish after each 2 weeks. No. What is now? What were you going to eat now? අමුපලා බුදින්නේ වේ. බොඩහමු බුදින්නේ වේ. ඌරුහැල් බුදින්නේ වේ.
සම්ලියා වූ කසට බුදින්නේ හෝවේ. ලහටු දිය සෙවල් බුදින්නේ හෝවේ. සහල් කුඩු බුදින්නේ හෝවේ. දමුබත් කන්නේ හෝවේ. මුරුවට කන්නේ හෝවේ. තනකොළ කන්නේ හෝවේ. ගොම කන්නේ හෝවේ. වැටුණු පළ වළඳනුවේ හෝවේ. ඒ කියන්නේ තමන් ගාවට ගෙඩියක් වැටුණොත් ඒක තමයි කන්නේ. වන මුල් පළ ආහාර කොට ඇත්තේ හෝ යැපේ. ඒවා තමයි තපස් රකින්න අය කරන වැඩ. So, okay, I will read it all because otherwise I will get lost. So then the Buddha lists all kind of austerities that were practiced at that time. So these ascetic practices practice self-mortification, and what they do is they go naked. Okay. And uses no polite restraints, licks his hands, does not come or stand still when requested. He does not accept food offered or prepared for him or an invitation to a meal. He does not accept food out of pot or pan, nor on the threshold, among the firewood or rice pounders, nor where two people are eating, from a pregnant or nursing woman, or from one living with a man, nor from gleanings, from where a dog is standing or where flies are swarming. He eats no fish or meat and drinks no rum or spirits or fermented rice gruel. He is a one-house man or a one-piece man or a two-house man or up to like 7. So this is like you go to only one house for the alms, or you get from like one piece. He and it goes 2, 3, 4 up to 7. He exists on 1 or 2 or up to 7 little offerings. He eats only once a day, only every 2 days, 3 days, once a week. He takes to eating rice only twice a month. These are considered proper practices. Or can I continue? One few lines. Or a man becomes a herb eater, a millet eater, a raw rice eater, a wild rice eater, an eater of water plants, of rice husk powder, of rice scum, of the flowers of oilseed, grass or cow dung, of forest fruits and fruits, or eating windfalls. හරි. ඔව් හනවැහැරි දරන්නේ වේ. අන්හුහා හනනූල් මුසුකොට වූ වස්ත්‍ර දරයි. මිනියෙන් බැහැරකටලු වස්ත්‍ර දරයි. ඉවතුලු කඩමාලු රෙදි දරයි. රිටි සුඹුලෙන් වූ වස්ත්‍ර දරයි. අඳුන් මුවසම් දරයි. මැදින් පලන ලද කුර සහිත අඳුන් මුවසම් දරයි. කුසතනහා ගොතා කළ වැහැරිද දරයි. නියඳ වැහැරිද දරයි. මිනිස් කෙස් වලින් කළ කම්බිලි දරයි. අශ්වයන්ගේ වලිගවල ලොම් වලින් කළ කම්බිලි දරයි. මහා මුහුණු පියාපතින් කළ වැහැරිද දරයි. කෙස් ලෝ කෙස් රැවුල් ඉදිරීමේ යෙදුනේ වෙයි. ප්‍රතික්ෂේප කළ ආසන ඇත්තේ ඍජුව හිටගෙනම හිටි. එහෙම නැත්නම් උක්කු ටික පිදාණයෙන් එහෙම නැත්නම් උක්කු ටිකෙන් ඉඳගෙන ඉඳීමේ යෙදුනේ වෙයි. පැන පැන යන්නේ හෝ වෙයි. කටුමැස්සේ සයනය කරයි. පුවරුවේ සයනය කරයි. බිම සයනය කරයි. එක්කැලයකින් සයනය කරන්නේ වෙයි. දූවිලි දරණුවේ එලිමහනේ වසනුවේ දෙවෙයි. අතුරන් ලද පරිදු අස්න හිඳුනේද වෙයි. අසුචි අනුභව කරන්නේද වෙයි. විකෘති වෘත රක්නේද වෙයි. සිහිල් දිය නොබොන්නේද වෙයි. සවස 3 වනු කොටව උදේ දවල් හවස කියන මේ 3 වේලේ පෞසෝදා හරින්නට ජලයට බසිනුවේ වෙයි. නීග්‍රෝදේනි ඔබ මේ ගැන මොකද හිතන්නේ? ඉතින් මෙසේ ඇති කල්හි
තපෝ ජුගුත්සාව පරිපූර්ණ නොවේද? වහන්සේ මෙසේ ඇති කල්හි තපෝ ජුගුත්සාව පරිපූර්ණ වේ. අපරිපූර්ණ නොවේ කියලා නීග්‍රෝධ කිව්වා. ඉතින් බුදුරජාණන් වහන්සේ විස්තරේ කියලා දැන් මෙන්න මෙහෙම කරනවා නම් කෙනෙක් එයා හොඳට සම්පූර්ණයෙන්ම තපස් රකින්න කෙනෙක්ද කියලා ඇහුවා. එතකොට නීග්‍රෝධ කිව්වා ඔව් එයා හොඳ තාපසයෙක් කියලා. පරිපූර්ණයි කියලා. So for people that hear this first is it's not that you practice all of them together. You have like some of them, and these things about the different herb eater and so on. They had idea if you eat only particular one thing and nothing else, that is like kind of purifying. So when these things were mentioned, the idea is you eat only that and nothing else. Anyway, so then it continues. He wears coarse hemp or mixed material, shrouds from corpses, rags from dusty, garments of bark fiber, antelope skins, grass, bark, shavings, blankets of human hair, or horse hair, or wings of owls. He is a plucker out of hair and beard, devoted to his practice. He is a covered thorn man, making his bed on them, sleeping alone in a garment of wet mud, living in the open, accepting whatever seed is offered, living on filth and addicted to that practice. One who drinks no water. That is, there was one no water one. සිහිල් දිය නොබොනුවේ. සිහිල් දිය කියන්නේ මේ සාමාන්‍ය නිකම් වතුර බොන්නේ නැහැ නෙවෙයි. මේ නටෝපු නතු රත් කරපු නැති වතුර බොන්නේ කියලා කියනවා. So, and he is addicted to that practice, and he dwells intent on practice of going to bathe 3 times before evening. So morning, noon and evening bathing. So, Nigrodha, what do you think? Is this the higher austerity thereby fulfilled or not? Indeed, Bhante, it is fulfilled. But Nigrodha, I maintain that this high austerity can be faulted in various ways. ඊට පස්සේ දැන් ඒ නීග්‍රෝධ කිව්වට ඔක හරි පරිපූර්ණ තපස් රැකීම කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මෙසේ පරිපූර්ණ වූ තපස් රැකීමේද නොයෙක් උපක්ලේශයන් කියමි. එතකොට නීග්‍රෝධ කියනවා වහන්සේ භාග්‍යතුන් වහන්සේ මෙච්චර පරිපූර්ණ වූ මේ තාපස වෘතයේ උපක්ලේශ තියනවා කියලා කියනවාද. භාග්‍යතුන් වහන්සේ එතකොට දේශනා කරන නීග්‍රෝධේනි මේ තාපසයා මේ තපස සමාදන් කරගන්නවා. ඔහු ඒ තපසෙන් සතුටු වෙනවා. අවසන් කළ සංකල්පයත් තෘප්තිමත් වූයේ වෙයි. එයා මම දැන් තපස සමාදන් කරගත්තා කියලා එතනින්ම තෘප්තිමත් වෙනවා. නීග්‍රෝධේනි තවුස්තම තපස සමාදන් කොට ගනී නම් හේ තපසින් සතුටු වේ නම් තෘප්ත වේ නම් නීග්‍රෝධේනි මේද තවුස්සට උපක්ඛිලේශ වෙයි. ඒක උපක්ඛිලේශය. ඒ විදිහට තියනවන්න නීග්‍රෝධේනි ඊට පස්සේ තාපසයා සමාදන් කරගෙන ඒ තාපස බවින් තමන්ව හුවා දක්වනවා. අනුන්ව හෙලා දකිනවා. නීග්‍රෝධේනි මේකත් තාපසයාට ඒ තපසට උපක්ලේශයයි. ඊට පස්සේ තාපසයා තපස සමාදන් කරගෙන එයින් මත් වෙනවා, මුසපත් වෙනවා, පමාවට පැමිණෙනවා. නීග්‍රෝධේනි ඒකත් ඒ තපස් රැකීමට උපක්ලේශයයි. ඊට පස්සේ තපස සමාදන් කරගන්නා තාපසයා ඒ තාපස බව නිසා ලාභ සත්කාර කීර්ති උපද්දවනවා. ඒ ලාභ සත්කාර කීර්ති ගැන සතුටු වෙනවා. පරිපූර්ණ කල්පනා ඇත්තෙක් වෙනවා. අන්න ඒකත් උපක්ලේශය. ඊට පස්සේ තපස සමාදන් කරගත්ත එක්කෙනා ඒ තමන්ට ලැබෙන තපස නිසා තමන්ට ලැබෙන ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලින් තමන්ව හුවා දක්වනවා. අනුන්ව හෙලා දකිනවා. ආන්න ඒකත් උපක්ලේශය. ඊට පස්සේ තාපසයා ලාභ සත්කාර කීර්ති උපදවලා ඒකෙන් මත් වෙනවා, මුසපත් වෙනවා, පමාවට පැමිණෙනවා. ඒකත් උපක්ලේශය. ඊට පස්සේ තාපසයා තමාට ලැබුණු භෝජන පිළිබඳව මට රිසි මේ මට නොරිසි කියා දෙකොටසකට බෙදෙන බවට පැමිණි. මේ කෑම මට ගැලපෙනවා, මට හොඳයි, මං කැමතියි මේවට.
මේ කෑම වලට මම කැමති නෑ කියලා ලැබෙන කෑම දෙකට බෙදනවා. හේ තමාට නොරිසියන බොජුන් තෘෂ්ණා සහිතව බැහැර කරයි. තමන්ට සුදුසු නැති ඒවා ගැන ආශාව තිබුණත් ආක දානවා. තමාට රිසියන බොජුන් ගිජු වූයේ මුසපත් වූයේහි läගුණේ ආදීනව නොදක්නේ ප්‍රත්‍යවේක්ෂා නොකරන්නේ පරිභෝගයේ ප්‍රමාණ නොදන්නේ වළඳයි. මෙසේද නීග්‍රෝධිනි තපසට උපක්ඛිලේශ වේ. So this word, it can be folded in many ways. The word in Pali is upakkhilesa, which can mean also like a secondary defilement or corruption of practice, which here maybe fits better. දැන් සාමාන්‍ය අපි කියන්නේ උපක්ඛිලේශ කියලා කියන්නේ සියුම් කෙලෙස් කියන්නේ subtle defilements. Defilements of the practice itself. Like anger is normal, but like this. Upakkhilesa is something because we practice. So, in what way, Bhante, do you maintain that there are these corruptions of the practice? Take the case, Nigroda, of a self-mortifier who practices a certain austerity. As a result, he is pleased and satisfied at having attained his end. And that is a kind of corruption of the practice. Or else, when he practices, he elevates himself and disparages others, and that is another kind of corruption of the practice. Or else he has becomes intoxicated with conceit and infatuated because of the practice, and therefore he is careless, and that again is a corruption of the practice. Again, a self-mortifier practices a certain austerity, and this brings him gains, honor and fame. So then these things are repeated again. So the first one, he was just happy about the practice, and that was where the defilement of the practice arose. The second group is because of practicing he becomes popular, famous, and has a lot of gains. So because of these gains, he is pleased and satisfied at having attained his end. And that is another corruption of the practice. Or else, because of practicing and getting the gains, honor and fame, he elevates himself and disparages others, and that is a corruption of the practice. Or else, because of the practice and his gains, honor and fame, he becomes intoxicated, conceited and infatuated and careless, and that is another kind of defilement of the practice. And again, a self-mortifier practices certain austerity, and he divides his food into 2 heaps, saying, "This suits me and that does not." And what does not suit him, he eagerly rejects, while what suits him, he eats up greedily, recklessly and passionately, not seeing the danger and not thought of the consequences, or we are supposed to eat the food reflecting on the food, so not doing it that way. And this is another kind of corruption of the practice. ඊට පස්සේ නීග්‍රෝධේනි තෞස්තම රජුන්ද රාජ ඇමතියන්ද ශස්ත්‍රියන්ද බ්‍රාහ්මණයන්ද ගෘහපතියන්ද තීර්ථකයන්ද මට සත්කාර කරතැයි. ලාභ සත්කාර කීර්ති අපේක්ෂාවෙන් තපස සමාදන් කොට ගනි. මේද තවුස්සට උපක්ඛිලේශ වෙයි. මම මේ විදියට තපස සමාදන් කරගත්තාම හොඳ තාපසෙක් වුණාම මට ඔක්කොමලා සලකයි කියලා හිතලා සමාදන් වෙනවා තාපස වෘතේ. ඒකත් උපක්ඛිලේශය. ඊට පස්සේ කිමෙක්ද මෙතෙම තපස බහුල කොට ඇතිව දිවිපවත්වන්නේ මූල බීජ ස්කන්ධ බීජ පරු බීජ අග්‍ර බීජ පස්වනු බීජ යන හැම දෙයක්ම කාදමයි. මොහුගේ දත් එයට හසුවන සියල්ල සුණු විසුණු කරන මහ එන සකක් වෙන්නේ. එහෙත් ශ්‍රමණ නාමයෙන් මොහු හඳනති කියා තවුස්තමේ කිසි ශ්‍රමණ මහණෙක් හෝ බමුණෙකු හෙලා දක්නේ වේද. මේද තවුසට උපක්ලේශයි. දැන් එයා දකිනවා වෙන තාපසෙක් මේ හොඳට කනවා බොනවා. අර කිව්ව විදිහේ මූල බීජ ස්කන්ධ බීජ අග්‍ර බීජ බීජ හැම දෙයක්ම කනවා.
මෙයාගේ දත් හරියට මේ ඒ හම්බ වෙන හැම එකක්ම සුණු කරලා දාන මහා මේ හෙන සකක් වගේ කියලා තියෙන්නේ. දැති රෝදයක් වගේ එකක් නේ මෙයාගේ කට මෙයාගේ දත් ටික කියලා අනිත් තාපසයව පහත් කරලා හිතනවා. අන්න ඒකත් උපක්ඛිලේශය. Again, a self-mortifier practices a certain austerity for the sake of gains, honors, and fame, thinking, kings and their ministers will honor me, kshatriyas and brahmins and householders and religious teachers. And this is another kind of defilement of the practice. And again, a self-mortifier disparages some ascetics or brahmins, saying, see how he lives in abundance, eating all sorts of things, whether propagated by roots or stems or joints from cuttings or 50 forms of seeds. He chews them all up with that thunderclap of his jaws, and they call him an ascetic. And this is another kind of pakilesa, the defilement or corruption of practice. ඊට පස්සේ අටුවා මේ ගැන කියනවා දැන් අර තපස සමාදන් කරගෙන ඒකෙම තෘප්තියටපත් වෙනවනේ මුලින්ම අලමෙත්තාවතාති එවම් පරියෝසිත සංකප්පෝ. ඉතින් මේ එහෙම තෘප්තිමත් වෙන එක ගැන කියනවා ඉදංච තිත්‍යානං වශයෙන් ආගතම්. මේ අන්‍ය තීර්ථකයන් ගැනයි මෙතන කිව්වේ. නමුත් ශාසනාවචරේනාපි පන දීපේතබ්බු. ශාසනයට ආවිල්ලා ඉන්න එක්කෙනාටත් මේවා අදාළයිලු. ඒකච්චෝහි දූතංගං සමාධියති සෝතේන දූතංගේන කෝඤ්ඤෝ මයා සදිසෝ දූතංග දරෝති අත්තමනෝ හෝති පරිපූර්ණ සංකප්පෝ. දැන් ශාසනයට එන අයත් දූතාංග සමාදන් කර ගන්නවා. ඒගොල්ලෝ දූතාංග සමාදන් කරගෙන මං වගේ දූතාංග දරන කෙනෙක් වෙන කොහෙද මේ කියලා මමමයි ශ්‍රේෂ්ඨයා කියලා පරිපූර්ණ සංකල්ප ඇති වෙනවලු. අන්න ඒකත් එතකොට ශාසනයේ ඉන්න අයටත් මේ දේවල් හා සම්බන්ධ දේවල් නිසා උපක්ඛිලේශ ඇති වෙනවා. So the commentary observes that even though here it's explained about the self-mortification practitioners, this is actually applicable to monks. So these all mentioned things can be there with a monk practicing the monk's morality or virtue, and especially monks that practice these dutangas or these life simplifying methods, which is like eating only food from arms around or wearing only one set of robes. Like there are a number of them, so they can have, especially the people that observe these dutangas, they can fall into this kind of I am the one that practices dutanga like that, and who are those that are not practicing them properly or at all. ඊට පස්සේ තව තියෙනවා මේ දූතාංග නිසා ප්‍රමාදයට පත් වෙන එක ගැන ශාසනයේ පබ්බජිතෝපි දූතාංග සුද්ධිකෝ හෝති න කම්මට්ටාන සුද්ධිකෝ. ඒ දූතාංග සමාදන් වෙලා දූතාංගම සුද්ධ කර කර ඉන්නවලු කර්මස්ථානයේ සුද්ධ කරන්නේ නැහැලු. දූතාංග මේව අරහත්තන්ගේ සාරතෝ පච්චේති. දූතාංගයම රහත් බව වගේ සාරය කොට සලකාගෙන ඉන්නවලු. Even in the Buddha's dispensation, some people they mistakenly take these dutangas. ඒ කියන්නේ people කියනකට භික්ෂුන් වහන්සේලා. Okay, right, because nobody else can. Okay. Can even lay people can practice 2-3 dutangas. Yeah, then they are even more kind of stupid. So anyway, so some monks consider these dutangas as these special practices that are almost like on par with the attaining of arahachi, and they care too much about the dutangas and they don't care about developing and purifying their meditation. So for people like that, this is especially applicable. දැන් දූතාංග කිව්වහම දැන් අපේ කාලේ නම් ගෙවිලා ගිහිල්ලා නිකන් නම් වශයෙන් කිව්වහම තෙචීවරිකාංගය කියලා එකක් තියෙනවා. පාංශුකූලිකාංගය කියලා එකක් තියෙනවා. පත්තපිණ්ඩිකාංගය, සපදානචාරිකාංගය, කලුපච්චා බත්තිකාංගය, ඒකාසනිකාංගය,
අරඤ්ඤිකාංගය, රුක්කමූලිකාංගය, සෝසාසනිකාංගය, අබ්බෝකාසිකාංගය, ඊට පස්සේ මේ ඒ කියන්නේ නිදා ගන්න නැතුව ඇඟ දිගා කරන්න නැතුව ඉන්න දූතාංගයක් තියෙනවා. අන්න ඒ වගේ දූතාංග 13ක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. ඉතින් ඒවා සමාදන් වුණාම ඒවා තදින් ගත්තොත් එහෙම රහත් වුණා වගේ හැඟෙන්න පුළුවන්. ඉතින් එයාගේ භාවනාව ගැන එයාට මතක නැති වෙනවා දූතාංගම තදින් අල්ල ගන්න ගතියක් තියෙනවා. ඒකට අන්න ඒක උපක්ඛිලේශයක්. So there are altogether 13 of these practices, and maybe we can call them frugality practices or something like that. Because they call them ascetic practices, but because the word ascetic has a bad connotation, the idea is these things simplify the life very much. So there, as was mentioned, there I can't remember all of them, but it's like one that is using only the one set of ropes. ඒ ටික නම් කියන්න. පළවෙනි එක තමයි තුන් සිවුර විතරක් පාවිච්චි කරන්නේ. Only one set of ropes. ඊට පස්සේ පාංශු කූල සිවුර විතරක් පාවිච්චි කරන්නේ. Second one using only the discarded cloth, not using like the gifted cloth. ඊට පස්සේ පාත්‍රේ විතරක් වළඳන එක. වෙන භාජන පාවිච්චි කරන්නේ නැති. Somebody eating from bowl only. ඊට පස්සේ පින්ඩ පාත ගිහිල්ලා විතරක් වළඳන ආරාධනා බාර ගන්න. Person that eats meals only from alms, not accepting invitations and things. ඊට පස්සේ පාත්‍රයට වළඳන්න බෙදා ගන්න ඔක්කොම ටික වළඳනවා. මොකුත් විසි කරන්නේ. Another one is eat everything that is in the bowl. ඊට පස්සේ එක සැරේයි වාඩි වෙන්නේ වළඳන්න. ඒකෙන් නැගිට්ටට පස්සේ ආයෙ දවසටම වළඳන්න. Next one is one eater or one sitter's practice is when you sit for the eating, you eat, and when you stop, that's it for the day. Next meal you have next day. ඊට පස්සේ ආරණ්‍යේම වාසය කරනවා. ගෙවල් ඇතුළට යන්නේ. Staying in the forest or like ඊට පස්සේ ගහක් යට විතරක්ම ඉන්නවා. ගෙවල් ඇතුළට වහලවල් යටට යන්නේ. Using as a lodging roots of the trees. ඊට පස්සේ අභ්‍යවකාශයේ ඉන්නවා. ගහක් යටටවත් යන්නේ. Then in the open air, so that one does not even sit under a tree. ඊට පස්සේ නිදා ගන්න නැතුව ඇඟ දිගා කරන්න නැතුව ඉන්නවා. එක්ක හිටගෙන එක්ක ඇවිද එක්ක ඉඳගෙන. ඒ ඉරියව් තුන විතරයි පවත්වන්නේ. And another one is one that does not lie down to sleep, so he uses only standing, walking and sitting position, not lying down. ඉතින් ඔන්නවට තමයි දූතාංග කියලා කියන්නේ. So those are the practices. ඒවා Some people like glorify them so much that they feel like when you have this perfectly, you are almost like an arhat. ඔව්. ඒවා ගැන බල ඉන්නවා මිසක් කමටහන බලන්නේ නැත්තම් අන්න ඒක උපක්ඛිලේශයක්. So if you just care about those and don't care about your meditation, then that is definitively the defilement of the practice. Actually, in many places they explain that the proper Dutanga is you should not let anybody else actually realize that you are following the Dutanga. There are some stories where some monks thought this person might be thinking that I am observing the Dutangas, so on purpose they do something that seems like to break the Dutanga, and then later on they re-observe. But the main thing there is like not to be famous or well known as observer of the Dutanga. එහෙනම් අපි අද දවසට මෙතකින් සමාප්ත කරමු. හැම දිනකටම තේරුම් ගන්න. There, may you be well and happy.